දා නෑ නෑ. මොනවා හරි කන්න දීලා වගේ නේ. කන්න දීලා නේ. අර පස්ස පැත්තෙන් ඇවිල්ලා තින්නේ ලේ වගේ ඒ නිකන් අමුතු නේ නිකන් අර. නෑ නෑ ඔය. දා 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 දා. මූ කාවිත් දන්නේ නෑ බං. වයින් කරන්නත් බැහැ නේ ඒක. ඔහොම තියෙන විදියකුත් නෑනේ වාහනයකට අහු වුණා නම් ඔය විදියට. ඔව් වාහනයකට අහු වුණා නම් ඔහොම ඉතුරු වෙන්නේ නෑ බං. මුගෙත් කටු ටික විතරයි තියෙන්නේ. මම අර දීලා වගේ තමයි ඔහොම නැත්තම් මැරෙන්නේ නෑ. ඒත් බලන්න දෙන්නම එක විදියට එක විදියට මැරිලා තියෙන්නේ. මං කරන් දෙයක් නෑ අපි ඉච්ඡා ඉතින් යන්නේ. මූ හපාවිත් දන්නේ නෑ පාර බං බෙහෙත්. දා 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 දා. ඌ අයින් වෙන්නේ නෑ බං. ඌ අයින් වෙන්නේ නෑ. දා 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 දා. අඩෝ පව් බං. ඕකේ මම මේ පැත්තට යනකොටත් ඔක බලා බලා ගියා මං හිතුවා උන් දෙන්නා නිකන් නිදාගෙන ඉන්නා වගේ ඉන්නේ. නෝ මමත් හිතුවේ නිදාගෙන ඉන්නේ කියලා.